Hi everyone, I'm Chanakishar. Today we are going to learn how to use the conjunctions though, although and even though. I'm sure this lesson will be very useful to the students who study in grade 9, 10 and 11. හොඳයි අපි අද ඉගෙන ගනිමු though although even though යන සම්බන්ධක පද භාවිතා කරමින් කොහොමද නිවැරදිව අදහස් ප්‍රකාශ කරන්නේ කියලා. ඉතින් ඔයා දන්නවා though although යන සම්බන්ධක පද වල තියෙන්නේ සිංහලෙන් ගත්තොත් එසේ වුවත් එසේ කළත් යන සිංහල අර්ථය. හරියටම තනි වචනේ තේරුම දෙන්න අමාරුයි. යම්කිසි වාක්‍ය දෙකක් although වලින් සම්බන්ධ කරලා එවිට නිර්මාණය වන අලුත් වාක්‍යයේ අදහසින් එහි තේරුමෙන් පාට හිතා ගන්න පුළුවන් වෙයි මොන වගේ අදහසින්ද මේ සම්බන්ධක පදේ පාවිච්චි වෙන්නේ කියලා. ඉතින් though කියලා කියන්නේ although යන්නේ කෙටි ස්වරූපය. informal usage එක. right? spoken English වලදී ගොඩක් භාවිතා වෙනවා. although කියලා කියන්නේ formal situations වලදී භාවිතා වෙන විධිමත් ස්වරූපය. ඉතින් සාමාන්‍ය ජීවිතයේදී අපිට මේ දෙකේ ඕනෑම එකක් පාවිච්චි කරන්න පුළුවන්. කිසිදු ගැටලුවක් නැහැ. even though කියලා කියන්නේත් එසේ වුවත් එසේ කළද මේ යන මේ although සහ though වලට යන තිබෙන අර්ථම තමයි තියෙන්නේ. අර්ථයම තමයි තියෙන්නේ. නමුත් even though භාවිතා කරලා වාක්‍ය දෙකක් සම්බන්ධ කළාම දැඩි අවධාරණය වීමක් සිදු වෙනවා. even though is stronger than although. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් යම් දෙයක් සිද්ධ වුණා ඊට හාත්පසින්ම වෙනස් වූ කිසිසේත්ම බලාපොරොත්තු නොවු සිද්ධියක් සිදු වුණාම ඒ සිද්ධීන් දෙක අතර වෙනස දැඩි ලෙස අවධාරණය කරන්න තමයි even though භාවිතා වෙන්නේ. ඒ ඇරෙන්න කිසිදු වෙනසක් නැහැ. though although even though යන සම්බන්ධක පද එකම අදහසින් එකම විදියට වාක්‍ය සම්බන්ධ කරනවා. right? අපි තේරුම් ගමු උදාහරණ වලදී. හරි. අපි යමු සරල උදාහරණ දෙකකට. they are very poor. ඔවුන් ඉතා දුප්පත්. they are very poor. මේ වාක්‍යයේ ක්‍රියාපද වෙන්නේ are. එහි අදහස වෙති. they are very poor. ඔවුන් ඉතා දුප්පත් වෙති. they lead a happy life. ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. lead කියන්නේ මෙතනදී මඟ පෙන්වනවා කියන අදහස නෙමෙයි. lead a happy life. ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. they lead a happy life. ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. මේ වාක්‍ය දෙක එකතු කරලා අපිට අර්ථවත් වාක්‍යයක් උන්න ගන්න පුළුවන්. මෙහෙම කොහොමද? ඔවුන් ඉතා දුප්පත් වුවත් ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. ඔවුන් ඉතා දුප්පත් වුවත් එහෙම නැත්නම් ඔවුන් ඉතා දුප්පත් වුවද ඒ අදහස හොඳින් තේරුම් ගන්න සිංහලයේදී නම් මේ වුවද කියන වචනේ භාවිතා වෙන්නේ ඒ වාක්‍යයේ අගට. නමුත් ඉංග්‍රීසියේදී එහෙම වෙන්නේ නැහැ. ඉංග්‍රීසියේදී ඒ වචනය අගට නෙමෙයි වාක්‍යයේ මුලට තමයි භාවිතා වෙන්නේ. they are very poor. ඔවුන් ඉතා දුප්පත්. although they are very poor. ඔවුන් ඉතා දුප්පත් වුවත් සිංහලයේදී වුවද කියන වචනේ වාක්‍යයේ අගට පාවිච්චි වුණත් ඉංග්‍රීසියේදී although එහෙම නැත්නම් though ඒ වුවද එසේ වුවත් කියන ඒ අදහස දෙන සම්බන්ධක පදේ පාවිච්චි වෙන්නේ වාක්‍යයේ මුලට. they are very poor. ඔවුන් ඉතා දුප්පත්. although they are very poor. ඔවුන් ඉතා දුප්පත් වුවත් එහෙම නැත්නම් though they are very poor. ඔවුන් ඉතා දුප්පත් වුවත් එහෙම නැත්නම් even though they are very poor. ඔවුන් ඉතා දුප්පත් වුවත් they lead a happy life. ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. ඉතින් ප්‍රධාන වාක්‍යයෙන් අපිට මේ වාක්‍ය ආරම්භ කරන්නත් පුළුවන්. ඉතින් හොඳින් මතක තියාගන්න සම්බන්ධක පදයෙන් මේ වාක්‍ය ආරම්භ වුණා නම් ලිවීමේදී අපි කොමා එකක් යොදන්න ඕන වාක්‍ය දෙක අතරට. ඒ කියන්නේ මුල් වාක්‍යයේ අගට. ප්‍රධාන වාක්‍යයෙන් ආරම්භ වුණොත් කොහොමද කියන්නේ? they lead a happy life although they are very poor. they lead a happy life though they are very poor. right? ඉතින් spoken English වලදී මෙන්න මේ විදිහට මේ වගේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. හොඳින් මතක තියාගන්න. අමතර කාරණයක්. they are very poor. ඔවුන් ඉතා දුප්පත්. they lead a happy life though. they are very poor. ඔවුන් ඉතා දුප්පත්. they lead a happy life though. කොහොම වුණත් ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. කොහොම වුණත් කියන අදහස තමයි though යන වචනේ මෙතනින් දෙන්නේ. අදාළ වාක්‍යය අගට තමයි though යන වචනේ පාවිච්චි වෙන්නේ. they are very poor. ඔවුන් ඉතා දුප්පත්. they lead a happy life though. කොහොම වුණත් ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. මෙතනදී මතක තියාගන්න ලිවීමේදී නෙමෙයි බොහෝ විට informal situations වලදී එදිනදා ජීවිතේ කතා කරන විට මේ විදිහට though යන පදය භාවිතා වෙනවා. එෙහිදී වාක්‍ය දෙක සම්බන්ධ වීමක් සිදු වෙන්නේ නැහැ. මේ විදිහට පාවිච්චි වෙන්නේ though යන පදය පමණයි. right? ඊළඟ වැදගත් කාරණේ තමයි although භාවිතා කරමින් ප්‍රකාශ කරන අදහස් ගොඩක්ම සියල්ලම වගේ despite එහෙම නැත්නම් in spite of යන පද භාවිතා කරමින් ප්‍රකාශ කරන්න පුළුවන් අපිට. despite සිංහල තේරුම ගත්තොත් නොසලකා. ඒ එසේ තිබියදීත් නොසලකා. එහෙම නැත්නම් ඒ එසේ තිබියදීත් කියන අදහස තමයි දෙන්නේ. in spite of කියන්නේත් despite ම තමයි එකම අදහස දෙන්නේ. පද දෙකේ කිසිම වෙනසක් නැහැ. despite කියන තනි වචනයක්. in spite of අපි ලියන්නේ පද තුනකට. right? අපි මේ අදහස මුලින් ගත් අදහස අපි ප්‍රකාශ කරමු කරලා බලමු despite එහෙම නැත්නම් in spite of භාවිතා කරලා. හැබැයි මතක තියාගන්න despite එහෙම නැත්නම් in spite of කියලා කියන්නේ සම්බන්ධක පද නෙමෙයි.
prepositions. ඒ කියන්නේ despite or in spite of වලට පසු අපිට වාක්‍යයක් යොදන්න බෑ. ඉතින් අර අදහස් ලබා ගැනීම සඳහා අපිට අවශ්‍ය නම් noun එකක් pronoun එකක් භාවිතා කරන්න පුළුවන්. despite or in spite of වලට පසු ක්‍රියාපදයක් භාවිතා කරන්න බෑ. ක්‍රියාපදයක් යොදනවා නම් අපිට ing form එකෙන් භාවිතා කරන්න පුළුවන්. කර්තෘ කෙනෙක් සහ ක්‍රියාපදයක් තිබිය නොහැකි. ප්‍රධාන වාක්‍ය they lead a happy life. They lead a happy life despite being very poor. They lead a happy life. ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා despite being very poor. ඉතා දුප්පත් වීම කෙසේ වෙතත් ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. very poor ඉතා දුප්පත්, being very poor ඉතා දුප්පත් වීම, ඉතා දුප්පත්ව සිටීම. despite being very poor ඉතා දුප්පත් වීම කෙසේ වෙතත් ඒ කාරණේ කොහොම වුණත් they lead a happy life. ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. ඉතින් මතක තියාගන්න අර they although they are very poor කියන වාක්‍යනේ අපි මෙතනදී අයින් කරේ. they are very poor ඒ වාක්‍යයේ ක්‍රියාපදේ උනේ are. miss are යන ක්‍රියාපද වලට ing යොදන්න බෑ. එහි ක්‍රියාමූලය වෙන්නේ be. be යන ක්‍රියාපදේ ing form එක තමයි අපි මෙතනදී භාවිතා කළේ. very poor ඉතා දුප්පත්, being very poor ඉතා දුප්පත් වීම, despite being very poor එහෙම නැත්නම් in spite of being very poor ඉතා දුප්පත් වීම කෙසේ වෙතත්, ඉතා දුප්පත් සිටීම කොහොම වුණත් ඕන ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. අපිට ඕනනම් poor යන්නේහි noun එක poverty දුප්පත්කම noun එක භාවිත කරමුනොත් මේ අදහසම අපිට ලබා ගන්න පුළුවන්. කොහොමද කියන්නේ? they lead a happy life despite their poverty. their poverty ඔවුන්ගේ දුප්පත්කම. despite their poverty එහෙම නැත්නම් in spite of their poverty ඔවුන්ගේ දුප්පත්කම කොහොම වුණත් ඔවුන් ප්‍රීතිමත් ජීවිතයක් ගත කරනවා. ඉතින් අර අදහසම ලබා ගැනීම සඳහා despite or in spite of භාවිතා කරනවා නම් ඊට පස්සේ යොදන phrase එක අපිට ing form එකකින් වෙන්න පුළුවන්, pronoun එකක් වෙන්න පුළුවන්. ඉතින් හරියට ව්‍යාකරණානුකූලව හරියට භාවිතා කරමින් නිවැරදිව ප්‍රකාශ කරගන්න පුළුවන් වෙන්න ඕන. හරි, අපි යමු දෙවන උදාහරණයට. මම මෙතනදී ගන්නවා අතීත කාල අදහසක්. it rained heavily. it rained heavily. ධාරානිපාත ලෙස වැස්සා. අතීත කාලයේ අදහසක්. right? it rained. they continued their journey. they continued their journey. ඔවුන්ගේ ගමන අඛණ්ඩව කරගෙන ගියා. continue කියන්නේ නොනවත්වා කරගෙන යනවා. එක දිගට කරගෙන යනවා. regular verb එකක්, past form එක continued. journey කියන්නේ ගමන. they continued their journey. ඔවුන්ගේ ගමන එක දිගට කරගෙන ගියා. මේ වාක්‍ය දෙක එකතු කරලා අපිට මෙහෙම අර්ථාන්විත අදහසක් ගොඩ ගන්න පුළුවන්. කොහොමද කියන්නේ? මහා හයියෙන් වැස්සත් ඔවුන්ගේ ගමන අඛණ්ඩව කරගෙන ගියා. මහා හයියෙන් වැස්සා it rained heavily. මහා හයියෙන් වැස්සත් although it rained heavily they continued their journey. වාක්‍ය දෙක මාරු කරලා ප්‍රකාශ කරන්නත් පුළුවන්. they continued their journey although it rained heavily. though even though භාවිතා කරනොත් මේ අදහස මේ විදිහට ප්‍රකාශ කරන්න පුළුවන්. even though it rained heavily they continued their journey. though it rained heavily they continued their journey. කොහොමද මේ අදහස අපි despite එහෙම නැත්නම් in spite of භාවිතා කරමින් ප්‍රකාශ කරන්නේ? මෙතනදී ing form එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ධාරානිපාත වර්ෂාව නොසලකා. despite the heavy rain. ධාරානිපාත වර්ෂාව the heavy rain. despite the heavy rain. ධාරානිපාත වර්ෂාව නොසලකා. they continued their journey despite the heavy rain. අවශ්‍ය නම් despite the heavy rain කියන phrase එක ඉදිරියට ගන්නත් පුළුවන්. despite the heavy rain they continued their journey. they continued their journey in spite of the heavy rain. in spite of the heavy rain. ධාරානිපාත වර්ෂාව නොසලකා. right. ඉතින් මම හිතනවා පැහැදිලි ඇති. තවත් මම එක උදාහරණයක් ගන්නම්. ඒත් මේකත් අතීත කාල අදහසක්. she didn't get that job. she didn't get that job. ඇයට ඒ රැකියාව ලැබුණේ නැහැ. get කියන්නේ මෙතනදී ලැබෙනවා කියන අදහසින් පාවිච්චි වුණේ. she didn't get that job. she had the necessary qualifications. qualifications සුදුසුකම්. the necessary qualifications අවශ්‍ය සුදුසුකම්. she had the necessary qualifications. ඇයට අවශ්‍ය සුදුසුකම් තිබුණා. අර්ථාන්විත අදහසක් ගොඩ ගන්න පුළුවන්. ඇයට අවශ්‍ය සුදුසුකම් තිබුණා වුණත් ඇයට ඒ රැකියාව ලැබුණේ නැහැ. කොහොමද අපි ප්‍රකාශ කරන්නේ? ඇයට අවශ්‍ය සුදුසුකම් තිබුණා වුණත් although she had the necessary qualifications she didn't get that job. ප්‍රධාන වාක්‍යයෙන් ආරම්භ කරන්නත් පුළුවන්. she didn't get that job although she had the necessary qualifications. even though she had the necessary qualifications she didn't get that job. she didn't get that job though she had the necessary qualifications. අවශ්‍ය පරිදි මේ සම්බන්ධක පද තුنين ඕනෑම එකක් භාවිත කරමින් අදහස ප්‍රකාශ කරන්න පුළුවන්.
නිවැරදි වාක්‍ය සමග සම්බන්ධක පදය සම්බන්ධ විය යුතුයි. ප්‍රධාන වාක්‍ය සමග කොයි වෙලාවකවත් සම්බන්ධක පදය සම්බන්ධ කළ නොහැකි. ඒ විට අදහස වෙනස් වෙනවා, වාක්‍ය වර්ධිනවා. right? ඉන්පසු despite එහෙම නැත්නම් in spite of භාවිතා කරමින් කොහොමද ප්‍රකාශ කරන්නේ මේ අදහස? ප්‍රධාන වාක්‍ය ගන්නවා, එහි වෙනසක් වෙන්නේ නැහැ. She didn't get that job. ඇයට රැකියාව ලැබුණේ නැහැ. Despite having the necessary qualifications. The necessary qualifications අවශ්‍ය සුදුසුකම්. Having the necessary qualifications අවශ්‍ය සුදුසුකම් තිබීම. එහෙම නැත්නම් අවශ්‍ය සුදුසුකම් සතු වීම. Despite having the necessary qualifications අවශ්‍ය සුදුසුකම් තිබීම එහෙම නැත්නම් සතු වීම කෙසේ වෙතත් ඒ කාරණේ කොහොම වුණත් ඇයට රැකියාව ලැබුණේ නැහැ. She didn't get that job in spite of having the necessary qualifications. Right? Although හා සම්බන්ධ වන වාක්‍යයේ තිබ්බේ she had the necessary qualifications. වාක්‍යයේ ක්‍රියාපදේ උනේ had. had යන්නේ සාමාන්‍ය ස්වරූපයේ have. එහි ing form එක භාවිතා කරලා having. තිබීම, සතු වීම. The having the necessary qualifications අවශ්‍ය සුදුසුකම් සතු වීම. ඒ phrase එක ඉදිරියට අපි යොදනවා despite එමෙතන in spite of. Despite having the necessary qualifications අවශ්‍ය සුදුසුකම් තිබීම කොහොම වෙතත් ඇයට රැකියාව ලැබුණේ නැහැ. ඉතින් පැහැදිලි ඇති කොහොමද මේ although භාවිතා කරමින් ප්‍රකාශ කරන ලබන අදහස් despite එහෙම නැත්නම් in spite of භාවිතා කරමින් ප්‍රකාශ කරන්න කියලා හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති. මම හිතනවා, මම විශ්වාස කරනවා මේ පැහැදිලි කිරීම හොඳින් අවබෝධ වෙන්නේ නැති. කීප වතාවක් හෝ බලලා මේ වීඩියෝ ලෙසන් එක හොඳින් අවබෝධ කරගන්න. ඉතින් කිසියම් හෝ ගැටලු තිබෙනා පහළ නැති කමෙන්ට් සෙක්ෂන් එකේ ඉදිරිපත් කරන්න. මේ වීඩියෝ ලෙසන් එක ඔයාගේ යාළුවන්ට වැදගත් වෙයි. ඉතින් ෂෙයා කරන්න. මේ වගේ ඉතා සරල බසින් පැහැදිලි කරන ඉංග්‍රීසි වීඩියෝ ලෙසන්ස් ඔයාලා ළඟටම ගෙන ගන්න පහළ දින රතු පාට subscribe button එක අමතක කරන්න එපා. ඉතින් සමුගන්නම්. I'll see you soon in another video lesson. Bye.